ආයුබෝවන් දුෂානීස් ඩයරි YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ හරිම ඉක්මනින් දේවල් දෙකක් භාවිතා කරලා හදාගන්න පුළුවන් අතුරුපසක්. ටින්කිරි ජෙලි විතරයි මේ පුඩින් එක හදන්න ඔයාලට ඕනි වෙන්නේ. ඒ වගේම විනාඩි 5කින් වගේ පුංචි වෙලාවකින් හදාගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මේ ජෙලි පුඩින් එක හරිම ඉක්මනින් හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා. මේ පුඩින් එක හදන්න අපිට අවශ්‍ය වෙනවා එකම ජාතියේ ජෙලි පැකට් දෙකක්. මං ගාව එකම රසයේ ජෙලි තිබුණේ නැති නිසා එක හා සමාන රසයෙන් යුක්ත ස්ට්‍රෝබෙරි රාස්බෙරි ජෙලි තමයි මම අරගත්තේ. ඔයාලා ජෙලි ගද්දී එකම වර්ගයේ ජෙලි පැකට් දෙකක් අරගන්න. ඊට අමතරව පොඩි ටින්කිරි ටින් එකක් අවශ්‍ය වෙනවා. නටන උණු වතුර මිලිලීටර් 500ක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ දේවල් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු මේ පුඩින් එක හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම ජෙලි පැකට් දෙක දිය කරගමු. අපි ගත්ත උණු වතුර එකට ජෙලි පැකට් දෙක දාගන්නවා. ඊළඟට ජෙලි වල කැට නැති වෙනකන් හොඳට දිය කරගන්න. මේ විදිහට අපි ජෙලි ටික හොඳින් දිය කරගෙන ජෙලි එක හොඳින්ම නිවෙන්න තියාගන්න ඕනි. ඒ අතරතුර අපිට පුළුවන් පුඩින් එක දාන භාජනය ලෑස්ති කරගන්න. මම අද මේ පුඩින් එක දාන්නේ වීදුරු ඩිෂ් එකක. මම ඩිෂ් එක ඇතුළෙත් වටේටත් හොඳට මේ වගේ තෙල් ටිකක් ගා ගන්නවා. ඔයාලට මේක ප්ලාස්ටික් බොක්ස් එකක වුණත් දාගන්න පුළුවන්. මේ විදිහට හොඳින් තෙල් ගාගෙන මේ භාජනයත් පැත්තකින් තියාගන්නවා. ඊළඟට අපි ගත්ත ටින්කිරි ටින් එක මේ වගේ බ්ලෙන්ඩර් ජාර් එකකට දාගන්නවා. මේ වෙද්දී අපි නිවෙන්න තියාගත්ත ජෙලි එක හොඳටම නිවිලා තියෙන්නේ. ඊළඟට අපි ජෙලි එකත් මේකටම දාගන්නවා. බ්ලෙන්ඩර් ජාර් එක හොඳින් වහලා අපි දැන් මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනි. මේක අපි විනාඩි 5ක් වගේ හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකම් බ්ලෙන්ඩ් කරගන්නවා. මේ තියෙන්නේ අපි හොඳට විනාඩි 5ක් බ්ලෙන්ඩ් කරගත්ත මිශ්‍රණය. ඔයාලට පේනවා ඇති මේක ක්‍රීම් එකක් වගේ බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. අපි දැන් මේක ඉස්සෙල්ලා ලෑස්ති කරගත්ත භාජනයට දාගන්නවා. දැන් අපි මේක හොඳින් මේ වගේ කවර් කරලා ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය 4ක් හෝ ඊට වැඩි කාලයක් හොඳින් සෙට් වෙන්න තියාගන්න ඕනි. මේ පුඩින් එක මම ශීතකරණයේ පැය 4ක් තියලා අරගත්තේ. ඊළඟට අපි මේ වගේ ඇඟිල්ලෙන් වටේට බුරුල් කරාම පුඩින් එක නිකම්ම භාජනයෙන් ගැලවෙනවා. අපි ඉස්සෙල්ලා තෙල් ගාගත්ත නිසා මේක අපිට හරිම පහසුවෙන් කරගන්න පුළුවන්. ඔයාලට මේ පුඩින් එක ලෑල්ලක් උඩට දාලා ලස්සනට කෑලි කපලා පිළිගන්නන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මේක සෙට් කරගන්න භාජනයෙම පිළිගන්නන්නත් පුළුවන්. ඔයාලා කැමති නම් මේක තවත් රස කරගන්න කජ්ජු, ප්ලම්ස් වගේ දේවලුත් එකතු කරගන්න. ඉතින් මං හිතනවා ඔයාලා මේ ලේසි රෙසිපි එක try කරලා බලයි කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, share කරන්න. ඒ වගේම දුෂානීස් ඩයරි YouTube channel එකට subscribe වෙන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝස් වලට like කරන, comment කරන, share කරන, ඒ වගේම මගේ FB page එකට photos එවන ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.